මිදුලේ ඇවිදමින් සිටියා. හනේ, අර ජම්බු ගහේ ජම්බු පිරිලා. රජතුමා ජම්බු දිහා බලන්නයි අල්ලන්නයි තහනම් කරලා. එහෙනම් මම කොහොමද ජම්බු කන්නේ? අත් දෙක පිටිපස්සට කරගෙන ඇස් දෙකත් වහගෙන කන්න ඕනේ. රාජතුමනි, මම එළියේ ඇවිදිමින් ඉද්දී ජම්බු ගහේ ජම්බු නැති බව මම දැක්කා. කවුද මේ ජම්බු ටික කෑවේ? මට ඇත්ත කියන්න. මේක අන්දරේගේ වැඩක් වෙන්න පුළුවන්. අන්දරේ කැඳවන්න. මම ජම්බු දැක්කේ නැහැ, අල්ලුවත් නැහැ. හැබැයි කෑවා රජතුමනි. මම වැරැද්දක් කළේ නෑ රජතුමනි. මම නිදහස් නේද රජතුමනි? තවත් මගේ කතා බලන්න ඕනි නම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න..